හරි guys iPhone use කරන ඕගොල්ලෝ හැමෝටම තියෙන ලොකු ප්‍රශ්නයක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඒ ප්‍රශ්නෙට විසඳුමකුත් කියනවා. ඕගොල්ලෝ හැමෝටම iPhone පාවිච්චි කරන ඕගොල්ලෝ හැමෝටම තියෙන එකම ප්‍රශ්නයක් තමයි iPhone එකේ ඉක්මනට storage full වෙන එක. ඉතින් ඕගොල්ලෝ දන්නවා iPhone පාවිච්චි කරන කෙනෙක් නම් iPhone එකේ මේ SD card එකක් ඕගොල්ලන්ට දාන්න බෑ. ඉතින් ඒක iPhone පාවිච්චි කරන අපිට තියෙන ලොකු අවාසියක්. ඔයගොල්ලන්ගේ ෆෝන් එක 32GB වේවා 64GB වේවා. ඉතින් ඔය GB ගන්න ගොඩක් මදි 128 එකත් සෑහෙන්න මදි iPhone එකක් use කරන කෙනෙක්ට නම්. මොකද iPhone වල photos ගොඩක් quality. ඒක හින්දාම ඒ photos වලට ලොකු size එකක් යනවා. ඒ කියන්නේ ලොකු MB ප්‍රමාණයක් යනවා. ඒක හින්දා අපේ iPhone වල storage එක ඉක්මනට full වෙනවා. ඉතින් ඔයගොල්ලෝ දැන් මම මේ කියන විදිය කරොත් ඔයගොල්ලන්ගේ phone එකේ photos වල quality ඒ විදියටම තිබිලා photos වල size එක අඩු වෙනවා. එතකොට ඔයගොල්ලන්ගේ storage එක ගොඩක් දුරට ඉතුරු කරගන්න හැකියාව හම්බ වෙනවා මේ ක්‍රමයෙන්. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම මේ දේ කරන්න නම් ඔයගොල්ලන්ගේ phone එකේ settings වලට යන්න ඕනේ. මෙන්න මේ settings වලට ගිහිල්ලා ඕගොල්ලෝ සාමාන්‍ය settings open කරගත්තට පස්සේ මෙන්න මේ වගේනේ තියෙන්නේ. මේක මෙන්න මේ විදිහට පල්ලෙහාට scroll කරන්න. පල්ලෙහාට scroll කරගෙන යද්දී ඕගොල්ලන්ට හම්බ වෙනවා කැමරා එක. මෙන්න මේ කැමරා එක ඇතුළට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් formats කියලා එකක් තියෙනවා. මෙන්න මේ formats කියන එකට ගියාට පස්සේ high efficiency කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒ වගේම most compatibility කියලා ඔප්ෂන් එකකුත් තියෙනවා. මෙන්න මේ most compatibility කියන ඔප්ෂන් එක දැම්මට පස්සේ අපේ ෆෝන් එකේ photos වල quality වැඩි වෙලා ගොඩක් වැඩි වෙලා size එකත් වැඩි වෙනවා. ඉතින් මේ high efficiency කියන එක දැම්මට පස්සේ ඕගොල්ලන්ගේ photos වල size එක අඩු කරනවා. quality ලොකු බලපෑමක් වෙන්නේ නැති වුණාට පොඩි බලපෑමක් වෙනවා photos වල quality එකට. ඒක එච්චර අපිට ලොකුවට දැනෙන බලපෑමක් නෙමෙයි. ඒකෙන් හින්දා ඕගොල්ලෝ මන්න recommend කරන්නේ මෙන්න මේ high efficiency කියන එක දාලා photo ගහනවා නම් ගොඩක් හොඳයි. මොකද storage එක ගොඩක් ඉතුරු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ video record කරද්දී ඕගොල්ලන්ගේ වීඩියෝ සමහරට රෙකෝඩ් වෙනවා ඇත්තේ 4K 64 fps වලින්. මෙන්න මේ 4K 64 fps වලින් රෙකෝඩ් කරනවා කියන්නේ ඕගොල්ලන්ගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක සෑහෙන්න ෆුල් වෙනවා. මේකෙදි නම් පොඩ්ඩක් අපිට බලපාන දෙයක් තියෙනවා. අපි මේකේ quality අඩු වැඩි කරන්න වීඩියෝ එකේ quality අඩු වැඩි වෙනවා. ඒක අපිට ගොඩක් දැනෙන විදියට අඩු වැඩි වෙනවා. ඒක හින්දා ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ස්ටෝරේජ් තියෙනවා නම් විතරක් 4K 60 fps දාලා රෙකෝඩ් කරන්න. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ස්ටෝරේජ් ෆුල් නම් හදිසි වෙලාවක රෙකෝඩ් එකක් ගන්න ඕන නම් ෆෝන් එකේ ස්ටෝරේජ් ෆුල් වෙච්ච වෙලාවක මෙන්න මේ 720p HD 30 fps කියන ඔප්ෂන් එක දාලා රෙකෝඩ් කරන්න. මේ ක්‍රම දෙක use කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ස්ටෝරේජ් ෆුල් වෙන එක ගොඩක් අඩු කරගන්න. ඉතින් මම කියන්නේ ඔයගොල්ලෝ මේ ඔප්ෂන් එක පොඩ්ඩක් use කරලා බලන්න ඔයගොල්ලන්ගේ කොහොමද මේක ගොඩක් useful ද කියලා පල්ලෙහින් comment section එකෙන් comment එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්. අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.